තමයි ඔයාලට විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඉතින් අද 12 වෙනිදා 13 වෙනි දින ඉතින් විශේෂ වැඩක් වෙනවා අපේ ලයිව් තුනක. ලයිව් තුන තමයි ධනුක අයියගේ ලයිව් එක, ඒත් එක්කම DJ game එකේ ලයිව් එක, ඒ වගේම මගේ ලයිව් එක. ඉතින් අපේ ලයිව් තුනේම ගිල්ඩ් වලට චාන්ස් එකක් හම්බ වෙනවා ඔයාලගේ නම උඩින්ම තියන්න. ඉතින් මොකද්ද ඒ සීන් එක කියලා කිව්වොත් එහෙම මෙහෙමයි සිද්ධ වෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මෙහෙමයි. ඔයාලා ගිල්ඩ් එකේ 4 දෙනෙක් එක්කන් එන්න පුළුවන් ඔයාලට. 1 PC load හරිද? ස්ක්වාඩ් එකක් එක්කන් එන්න ඕනේ. හෙට ඉඳන් තමයි පටන් ගන්න වැඩේ. හෙට 13 වෙනිදා 13 වෙනිදා හවස 2ට අපි තුන් දෙනා ලයිව් දානවා. අපි එතකොට අපි තුන් දෙනා ලයිව් වල කාස්ටිං එකක් යනවා. ගිල්ඩ් වර්සස් ගිල්ඩ් බැටල් එකක් යන්නේ. මෙහෙමයි සිද්ධ වෙන්නේ. ඔයාලා ගිල්ඩ් එකත් එක්ක දැන් මෙහෙම ඔයාලා ගිල්ඩ් එක ආවා කියලා හිතන්නකෝ. ඔයාලා ගිල්ඩ් එක ආවාට පස්සේ ඔයාලගේ ටීම් එකේ 4 දෙනාට තව ගිල්ඩ් එක 4 දෙනෙක් හම්බ වෙනවා බැටල් එකට. හරිද? එතකොට ගිල්ඩ් වර්සස් ගිල්ඩ් බැටල් එකක් යන්නේ. එතකොට ඒ බැටල් එකෙන් ඔයාලගේ ටීම් එක වින් කරනවා. හරිද? එතකොට ඔයාලා ඉතුරු වෙනවා, පැරදිච්ච ටීම් එක අයින් වෙනවා. ඒ විදිහට ඔයාලා තුන් පාරක් වින් කරොත් එහෙම ඔයාලට ගිෆ්ට් හම්බ වෙනවා. ඒවා වීක්ලි වෙන්න පුළුවන්, මන්ත්ලි වෙන්න පුළුවන්, ඊට වැඩි වෙන්න පුළුවන්. ඒක අපි කතා කරගත්තේ නැහැ තාම. ඉතින් හොඳ චාන්ස් එකක් ඔයාලගේ නම ගේම් එකේ උඩින්ම තියන්න හොඳ චාන්ස් එකක්. මොකද ලයිව් තුනක කාස්ටිං එකක් යනවා එතකොට. ඉතින් හොඳ චාන්ස් එකක් කියලා හිතනවා ඔයාලා හැමෝටම ඔයාලා ගිල්ඩ් එකේ නම උඩින්ම තියන්න. 13 වෙනිදා හවස 2ට අපි ලයිව් එකෙන් සෙට් වෙමු. ගිල්ඩ් මහා සටන.